ලංකාවේ ජනප්‍රියම රොයල් බර්ත්ඩේ පාටි එකක් තමයි චන්දිමාල් ජයසිංහගේ උපන් දිනය. ඉතින් හැමදාමත් වගේ අපේ රටේ ආදරණීය ප්‍රේක්ෂකයන් බලාගෙන ඉන්නේ චන්දිමාල් ජයසිංහගේ උපන්දින පාටිය මොන වගේ වේවිද කියලා. ඉතින් මෙන්න මේ පාටියෙන් පස්සේ කාතරත් ජනප්‍රියත්ව වන තරු දෙකක් තමයි ඉසුරු ලොකු හෙට්ටිආරච්චි සහ සුපිරි රංගන ශිල්පිනියක් වන දේශානි නෙහාරා. ඉතින් කාටත් හොරාම මේ දෙන්න ආදරය කරනවා කියලා දැනගත්තේ මෙන්න මේ බර්ත්ඩේ පාටි එකෙන් පස්සේ තමයි. ඉතින් ළඟදීම විවාහ වෙන්න තීරණය කරලා තියෙන දේශානි සහ ඉසුරු පදිංචි වෙන්න තෝරගෙන තියෙන්නේ ලස්සන සුඛෝපභෝගී නුගේගොඩ පිහිටි කෝටි ගාණක් වටින නිවසක් තමයි. ඉතින් ඒ හින්දා අද මම ඔයාලට පෙන්වන්නේ සුරූපී රංගන ශිල්පිනියක් සහ හිරු මෙගාස්ටාර් වේදිකාව තුලින් නර්තනය හරහා ප්‍රේක්ෂකයන් ඉදිරියට ආපු දේශානි නිහාරා සහ ඉසුරු ලොකු හෙට්ටිආරච්චි කියන දක්ෂ රංගන ශිල්පියාගේ අලුතෙන්ම ඉදිකරපු ලස්සනම ලස්සන නිවසේ ලස්සන ඡායාරූප කිහිපයක් තමයි මම අද ඔයාලට පෙන්වන්නේ. ඉතින් ඔයාලත් මේ දෙන්නට ආදරය කරන ආදරණීය ප්‍රේක්ෂකයන් නම් මේ දෙන්නට සුබ පතලා ලස්සන කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. මේ වගේ වීඩියෝ එකකින් අපි ආයෙමත් ඉක්මනටම මුණ ගැහෙමු.